කාගේ ෆෝන් එකට Google කැමරා ඇප් එක දාගන්න බැරි වුණා නම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. කොහොමද ඔයාලට මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා කොහොමද Google කැමරා ඇප් එක ඔයාලගේ ෆෝන් වලට දාගන්න කියලා. ඇත්තටම මේ ඇප් එක Camera 2 API එක enable නැති mid range ෆෝන් වලට Google එකෙන් රිලීස් කරපු Gcam එකේ ලයිට් version එකක්. ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි පටන් ගමු. මම කලින් කිව්වා වගේ මේ app එක Camera 2 API enable නැති ඕන ෆෝන් එකකට දාගන්න පුළුවන්. ඒ වගේම Samsung Exynos processor තියෙන ෆෝන් වලට මේක හොඳට වැඩ කරනවා. මේ app එක රිලීස් කරලාම තියෙන්නේ ගොඩක් budget mid range ෆෝන් වලට. හැබැයි මේ app එක වැඩ කරන්නේ Android version 7 එකේ ඉඳලා ඉහළ OS version තියෙන ෆෝන් වල විතරයි. ඔයාලට app එක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. මගේ link එක description එකේ දාලා ඇති. ඒකෙන් Google Camera Go app එක download කරගෙන install කරගන්න ඔයගොල්ලෝගේ phone එකට. app එක open කරාම ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේක ඔයාලට video record කරගන්න, photos ගන්න, විශේෂයෙන්ම portrait mode photos ගන්න option ටිකක් ලැබෙනවා. මේක translate option එකක් තියෙනවා. ඒත් මේ phone එකේ නම් මේක හරියට වැඩ කරේ නැහැ. ඔයගොල්ලෝ phone එකට දාලා බලන්න වැඩ කරනවද කියලා. වැඩ කරනවා නම් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. මේකේ face enhancement mode එකක් එනවා. selfie ගන්නට ඒක ගොඩක් උදව් වෙනවා. Gcam full version එකේ තරම් නැති වුණාම මේකේ portrait mode එක නම් ගොඩක් හොඳට photos ගන්න පුළුවන්. ඔයාලට app එක ගැන කියන්න තියෙන මේ දේවල් ටික තමයි. app එක දාගෙන බලන්න. ඔයාලා මගේ අනිත් වීඩියෝ බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඒ වගේම channel එකට subscribe කරන්න, comment කරන්න. ආයේ මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.